සුබ දවසක්. ඔයාලා වෙනුවෙන් මම කාලිමැණියන්ගේ මැසේජ් සහ ටැරොට් කාඩ් ටිකක් අරන් තියෙනවා. මේ කාඩ් ටික හරහා ඔයාට මේ වෙලාවේ මොන වගේ මැසේජ් එන්නේ කියලා බලමු. කමෙන්ට් එකේ ඕම් කාලී කියලා ටයිප් කරන්න. ඉස්සෙල්ලාම කාලිමැණියන්ගේ කාඩ් එක හරහා ඔයාට මොන වගේ දේවල් කියන්නේ කියලා බලමු. පළවෙනි කාඩ් එකේ කියන්නේ ඔයාට තිබ්බ පැරණි වේදනාවල් දුක හැමදේම කාලිමැණියන් අයින් කරනවා. ඔයාට අලුත් මාර්ගයක් ලබා දෙනවා. දෙවෙනි කාඩ් එකේ කියන්නේ ඔයා ගොඩාක් ආරක්ෂිතයි. ඔයාට තියෙන හැම බාධාවක්ම කාලිමැණියන් ඉවත් කරනවා. බාධක තිබුණොත් ඒකට මුහුණ දෙන්න ඔයාට ශක්තිය ලබා දෙනවා. ඒ වගේම මේ කාලය ඔයාගේ බුද්ධිය සහ ආත්මික වර්ධනය වැඩි වෙනවා. මේ රීඩින් එකේ කාලිමැණියන් ඔයාට කියන්නේ ඔයාව මම ආරක්ෂා කරනවා, ඔයා ආරක්ෂිතයි. ඔයාට එන හැම බාධාවක්ම මම ඉවත් කරනවා. ඔයා විශ්වාසයෙන් ඉදිරියට යන්න, ඔයාගේ බුද්ධියත් වැඩි වෙනවා. ඒ නිසා ඉගෙන ගන්නවා නම් තවත් ඉගෙන ගන්න, බුද්ධිය වර්ධනය කරගන්න කියලා තමයි කියන්නේ. ටෙරොට් රීඩින් එක හරහා ඔයාට එවිලා තියෙන කාඩ් ටික බැලුවාම මේක ඉතාම පොසිටිව් රීඩින් එකක් තමයි. පළවෙනි කාඩ් එකම ඉතාම පොසිටිව් කාඩ් එකක්. ඔයාගේ දක්ෂතාවය මේ ලෝකෙට පෙන්වන්න ඕන කාලය ඇවිල්ලයි තියෙන්නේ. ඉදිරියේදී තීරණයක් ගද්දී ඉතාම හොඳට කල්පනා කරලා තීරණය කරන්න ඕනේ. ඉදිරියේදී හොඳට සැලසුම් කරලා හැමදේම කරන්න, හරිම තීරණය ගන්න. ඒ වගේම ඔයාගේ ශරීරයට සහ මනසට විවේකයක් අවශ්‍ය වෙනවා. ඔයා මොනවා හරි සැලසුම් කරනවා නම්, එහෙම නැත්නම් තීරණයක් කරනවා නම් ඔයාගේ මනස සහ ශරීරය සංසුන් කරලා හොඳට කල්පනා කරලා තීරණය ගන්න ඕනේ. ඒකට ඔයාගේ මනස සහ ශරීරයට විවේකයක් දෙන්න. මේ රීඩින් එක බලන ඔයාගේ ජීවිතය ගොඩක් අඳුරු කාලයක් තිබිලා තියෙනවා. ඒවා අවසන් වෙනවා. ඔයාගේ ජීවිතයට ආලෝකයක් අරන් එනවා. ඒ වගේම ඔයා ඉගෙන ගන්නවා නම් ඒක නතර කරන්න එපා. දිගටම ඉගෙන ගන්න. නිවැරදි වැඩ කරොත් ඔයාට හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඉදිරියේදී හැමදේම සාර්ථක වෙනවා. කාලි මැණියන් ඔයාව ආරක්ෂා කරනවා. ඔයත් එක්කම ඉන්නවා. ඒ නිසා බය නැතුව ඔයාගේ වැඩ කටයුතු ටික කරගෙන යන්න. ඔයා ගන්න තීරණය හරි විදියට ගත්තොත් අනිවාර්යෙන් ඉදිරියේදී ඔයාට හොඳම කාලයක් තමයි තියෙන්නේ. ඔයාගේ මහන්සියට ප්‍රතිඵල ලැබෙනවා. මේ රීඩින් එකේ මේක තමයි මට කියන්න ඕන උනේ. මේ රීඩින් එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. Thank you.